හායි ගායිස්, ඉතින් මොකද වෙන්නේ? අදත් ගෙනල්ලා තියෙන තවත් ඩියුට් ටෙස්ට් වාසේ පළවෙනි එපිසෝඩ් එක. හරි, ඉතින් වැඩි කතා ඕනේ නෑ ගේම් එකට. ඉතින් අර මතක ඇති ඉතින් ෂෝට් වීඩියෝ එකට 1K views ගැහුවා, සබ්ස්ක්‍රයිබර්ස් ලා ගැහුවා ඉතින් 6ක් විතර. අද ඉතින් සබ්ස්ක්‍රයිබර්ස් 10 කම්ප්ලීටඩ්. හරි, මං තැන පෙන්වන ඉස්සෙල්ලා මම ඒක කියනවා. හරි, තැන තමයි ඔන්න නෑ, ඔන්න ඔතන තියෙනවා, ඔතන. හරි, ඔතනට මං දාන ඔය සුපිරි කාර් එක තියෙන. සුපිරි කාර් නැති කෙනෙක් ඉන්නවනම් හොයන කෙනෙක් නම් එතන ඔතනට ගිහින් සුපිරි කාර් එකක් ගන්න පුළුවන්. තව සුපිරි කාර් තව තියෙනවා. මං ඔය ඔක්කොම එකම වීඩියෝ එක ගෙනාවත් නෑ, හරිය නෑනේ. තව දිග් වෙනවා වීඩියෝ එක. තව ඉතින් කට්ටිය බලන්නෙත් නෑ, භාගයක් බලලා යන. ඒක නම් පොඩ්ඩක් මේ ෂෝට් එක ටිකක් අයින් කරන්න වීඩියෝ එක. ඒව ගණන් ගන්න එපා. ගයිස්, ගේම් එකේ සද්ද වැඩි නම් මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් මට හරිම සතුටුයි සබ්ස්ක්‍රයිබර්ස්ලාත් අපි ගැහුවා කොහොම හරි 15. ඉතින් ඒකට දැන් අදත් ඇත්තටම වීව්ස් එනවා. ඉතින් 2K වලට හොයාවිගෙන එන්නේ වීඩියෝ එක. 2K ගෙනත් මම මේක තවත් සුපර් කාර් එකක් තියෙන තැනක් වීඩියෝ එකක් ගේන අනිවාර්යෙන්. ඒ සුපර් කාර් එක මං හොයාගත්තේ මේ රටේ කෙනෙක්ගේ වීඩියෝ එකකින්. එතන මං කොහොමද දැක්කා. මං ෂෝට් වීඩියෝ කරා නම් මම දකින්න ඉතින් මං මේ කාර් එක එතන දන්නේ නැති කට්ටිය ඉන්නවනේ ඉතින් ඒගොල්ලන්ටත් එක්ක මම මේක පෙන්නුවා. ඉතින් හරි ගායිස්, මේ කාර් එක සුපිරිය තමයි. මම මේක බහැලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. දැන් මෙතන හරවගත්තා. හරි, මේකේ සුපිරි කාර් එක ගැම්මක් ගායිස්. මේක නේ සුපර් කාර් ඔයගොල්ලන් දකින්නකෝ. අපි මේ කන්ද පැත්තට යනවා. මම හිතන්නේ යද්දි පොඩි කාර් එකක් වගේ. අයියෝ මම හරි ගායිස්, පොඩි කාර් එකක් තියෙන ගමක ඕනේ. ඒකේ ඈතට ගිහින් ඉවරයි. ඕන කෙනෙක් ඉන්නවා නම් ඔතනට ලොකේෂන්, ඔතනට නෙමෙයි, ඔතනට ලොකේෂන් දාගන්න. හරි ගායිස්, ඉතින් වීඩියෝ එක ඉවරයි. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැති කෙනෙක් සබ්ස්ක්‍රයිබ් කරන්න, නැති කෙනෙක් කරන්න. අපි ගියා එහෙනම්. ටටා.